ඔයාලට ශ්‍රී ලාංකික අපිට මේ අවුරුද්දේ අලුත් වැඩක් ඇවිල්ලා තියෙනවා Singing Star 2023 එක්සත් අරාබි එමිරාජයේ සිටින මගේ යාළුවෝ හැමෝටම මම හදවතින්ම ආරාධනා කරනවා මෙමස හැමෝටම මේ තරගාවලියට අපහා එක්විය හැක හඬ TV ආයතනය තුලින් සංවිධානය කරනු ලබන මෙම තරගාවලියට ඔයාලා හැමෝටම සහභාගී වෙන්න පුළුවන්. මම ගෞරවයෙන් ආරාධනා කරනවා මේ සඳහා සහභාගී වෙන්න. ස්තුතියි. සුබ දවසක් සියලු දෙනාටම. මගේ නම ජේම්ස් සාජා එක්සත් අරාබි එමිරාජයේ ඉඳලා. ඉතින් මෙම දුබයි සිංගින් ස්ටාර් වැඩසටහන ගැන ආරංචි වෙච්ච මොහොතේ පටන් මමත් ඉතාමත් උද්‍යෝගයෙන් කුතුහලයෙන් බලාගෙන ඉන්නවා මේ තරගයට සහභාගී වීමට. ඉතින් ශ්‍රී ලාංකිකයන් විදිහට අපි හැමෝටම ඉතාමත්ම වටිනා අවස්ථාවක් මේක. අපි කාලයක් තිස්සේ බලාගෙන හිටපු අවස්ථාවක්. මොකද 2007 මම ප්‍රථම වතාවට මෙම එක්සත් අරාබි එමිරාජ්‍යයට ගොඩ බහිනකොට සිරස මාධ්‍ය ජාලය මගින් සිරස සුපර්ස්ටාර් වැඩසටහනක් සංවිධානය කළා තිබ්බා. මම හිතන්නේ ඉන්පසුව මගේ මතකය අනුව අපිට කිසිම අවස්ථාවක් ලැබිලා තිබුණේ නැහැ මේ වගේ. ඉතින් මම හිතන්නේ ශ්‍රී ලාංකිකයන් විදියට අපි සියලු දෙනාටම ඉතාමත්ම අනගි අවස්ථාවක්. ඉතින් මම හඬ TV crew එකට සුරංගිතේ ශානතර සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. මෙවැනි වැඩසටහනක් සංවිධානය කිරීම පිළිබඳව ඒ වගේම හඬ TV crew එකට ඒගොල්ලන්ගේ අනාගතයේ සියලුම වැඩ කටයුතු ඉතාමත්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි හමු වෙමු ඩුබයි සිංගින් ස්ටාර් තරගයත් එක්ක. ජය වේවා සියලු දෙනාට. සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම. ආයුබෝවන්. මගේ නම සුදේශ් දඹගල්ල. මම මහනුවර ප්‍රදේශයෙන් තමයි දැන් ඩුබයි රාජ්‍යයට ඇවිල්ලා අවුරුදු 15කට අධික කාලයක් සේවය කරනවා. දැනට මම පෞද්ගලික සමාගමක මාකටිං මැනේජර් කෙනෙක් විදිහට වැඩ කරනවා. මගේ බිරිඳ, මගේ දුව සියලු දෙනා මෙහි සිටින්නේ. හඬ TV ආයතනයෙන් පවත්වන මේ සිංගින් ස්ටාර් වැඩසටහනට ඩුබයි රාජ්‍යයේ සිටින සියලු දෙනාම ඉදිරිපත් වන ලෙස මම තා ආදරෙන් ගෞරවයෙන් ආයාචනය කරනවා. මොකද අපි හැමෝම ඇවිල්ලා ඉන්නේ මෙහි සේවය කරන්න. ඒ කියන්නේ අපිට හරි මහන්සියක් දැනෙනවා. එතකොට අපිට අපේ සහෝදරයෝ, අපේ නෑදෑයෝ අපි ළඟ නැහැ. නමුත් මේ වගේ වැඩසටහනක් ඉදිරිපත් කිරීම තුළින් ඇත්තටම අපේ විඩාව නිවා ගන්න පුළුවන්. ඒ වගේම අපිට තියෙන දක්ෂතාවයන් ලෝකෙට පෙන්වන්න පුළුවන්. එතකොට මගේ යහළුවෙක් හරහා තමයි මට මේ බව දැනුම් දුන්නේ, ආරංචි වුණේ මේ ගැන. ඉතින් මට බොහොම සන්තෝෂයි. මොකද මේ මම දැන් අවුරුදු 15කට අධික කාලයක් මෙහි සිටිද්දී මේ වගේ වැඩසටහනක් මම දැකලා නැහැ. මම ආරාධනා කරනවා ඔබ සියලු දෙනාටම මේ වැඩසටහනට සහභාගී වෙලා ජය පෙරදුම කොමක් වුණත් අපි ඉදිරිපත් වීම ඉතාමත් වැදගත්. එම නිසා මේ වැඩසටහනට ඉදිරිපත් වෙන ලෙස ඔබ හැමෝගෙම මම ආදරයෙන් ආයාචනය කරනවා. සුබ දවසක් සියලු දෙනාට. ආයිබෝවන්. මම ජනිත් වර්ණකුල සූරිය. මම ඉන්නේ ශාජවල එක්සත් අරාබි එමිරාජ්‍යයේ ඉන්න ශ්‍රී ලාංකික අපිට හඬ TV තුලින් සිංගින් ස්ටාර් කම්පිටිෂන් එකක් දැස්ති කරලා තියෙනවා. ඉතින් මේක තියෙන ජූලි 8 වෙනිදා තමයි පවත්වන්න තියෙන්නේ කියලා තියෙන්නේ. ගායනයට දක්ෂතාවය ඇති, ඒ වගේම සංගීතයට ආදරය කරන සියලුම දෙනාට වයස් කාණ්ඩයන් 3ක් යටතේ මෙම කම්පිටිෂන් එකට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් මේක අපිට හොඳ chance එකක් අපේ දක්ෂතාවය මුළු ලෝකෙටම පෙන්වන්න පුළුවන්. ඒ වගේම හඬ TV නිෂ්පාදක කණ්ඩායමට ගොඩක් ස්තුතියි මේ වගේ වටිනා අවස්ථාවක් අපිට ලබා දෙන එකට. Thank you.